සුබ දවසක් යාළුවනේ. ඔන්න අද මං ගෙනාවේ ඇන්තූරියම් පැළ 10ක පැකේජ් එකක්. සේල් එකක්. ඉතින් බලමු අද ඔයගොල්ලන්ට ආස මල් තියනවද කියලා බලන්නකෝ. අංක 1 මෙන්න මේ චිලි රෙඩ් පැලේ. මේක හොඳ ලොකු මදර් ප්ලාන්ට් එකක්. ඔන්න ඕක තමයි අංක 1. මේක මං ඔයගොල්ලන්ට දෙනවා රුපියල් 1000න්. අංක 1 1000යි. අංක 2, අංක 2 මෙන්න මේ ලේඩි ජෙන් පැලේ. මේ පුංචි ලේඩි ජෙන් එකක්. ඒකත් හොඳ මදර් ප්ලාන්ට් එකක්. ඔයාලට ඕන නම් කට් කරගන්නත් පුළුවන්. මේක රුපියල් 600කට දෙනවා. අංක 2. අංක 2 රුපියල් 600යි. ඔන්න ඔය ලස්සන පැලේ. අංක 3, අංක 3, අංක 3ට දෙන්නේ මේ ලේඩි ජෙන් එක. මේකත් ලේඩි ජෙන් එකක්. මේ හරිම ලස්සන පැලයක් නේ. ඒක නම් ඔයගලන්ට මං රුපියල් 1000කට තමයි දෙන්නේ. අංක 3 මේ ලස්සන පැලේ රුපියල් 1000යි. හොඳ ලොකු මදර් ප්ලාන්ට් 1000යි. අංක 4, අංක 4 මේ සාසෝ පැලයක්. මේකේ මේ මල් දෙකක් තියෙනවා. ඒක නම් දැන් මල් දෙක පර වෙන්න ඇවිල්ලා. හොඳ ලොකු මදර් ප්ලාන්ට් එකක්. මේක මං ඔයාලට 800න් දෙන්නම්. මේ පැලේ 800න් දෙන්නම්. හොඳ මදර් ප්ලාන්ට් එකක්. සාසෝ පැලයක් 800යි. අංක 5. පහට තියෙන මේ ලස්සන සුදු මලක් හැදෙන මේ ඇන්තූරියම් පැලේ. මේක වයිට් රිබන්. ටිකක් පරණ වර්ගයක්. මේක මං ඔයාලට රුපියල් 600න් දෙන්නම්. කට් මුල් එහෙම තියෙනවා. කපා ගන්න මේ හදා ගන්න පුළුවන් තව පැල. අලුතෙන් කට් මුල් දාන ඒවා. මේකත් හොඳ ලොකු මදර් ප්ලාන්ට් එකක්. මේ පැලේ රුපියල් 600කට දෙන්නම්. මෙන්න මල. මේ මල. එතකොට අංක 6, අංක 6ට තියෙන්නේ මේ ලිලි පොට් කියන මෙන්න මේ මල තියෙන පැලේ මල් ගොඩාක් හැදෙනවා. ඒ පැලයක් මං ඔයගලන්ට දෙන්නම් රුපියල් 1000න්. අංක 6. මෙන්න මේ පැලේ 1000යි. හොඳ මදර් ප්ලාන්ට් එකක් ඒකත්. අංක 7. අංක 4 තියෙන්නේ මෙන්න මේ පැලේ. හරි ලස්සනයි ඒකත්. පින්ක් කලර් එකක්. ඒකත් හොඳ ලොකු ප්ලාන්ට් එකක්. මේක මං ඔයාලට රුපියල් 600න් දෙන්නම්. අංක 7 600යි. අංක 8ට තියෙන්නේ කිරිමැටියාන කියන මේ ඉස්සර දේශීය ඇන්තූරියම් වර්ගේ. අංක 8 මේ පැලේ ඔයගලන්ට ඒක 600න් දෙන්නම්. අංක 8 600යි. අංක 9ටත් තියෙන්නේ දේශීය ඇන්තූරියම් පැලයක්මයි. ඒකත් ඔයගලන්ට 600න් දෙන්නම්. අංක 9 අංක 8 දෙකම දේශීය ඇන්තූරියම් පැල දෙකක්. මේ දෙකම එකක් 600 ගානේ දෙනවා. එතකොට අංක 10ට තියෙන්නේ කලින් පෙන්නපු වර්ගෙම රෝස පාට පැලයක්. මේකත් හොඳ මදර් ප්ලාන්ට් එකක්. ඒකත් මං ඔයාලට රුපියල් 600න් දෙන්නම්. පැල හදාගන්න පුළුවන් හොඳ මුල් තියෙන හොඳ මුල් තියෙන පැල දෙන්න 600න්. එහෙනම් ඔයාලා කැමති පැලයක් තියෙනවා නම් බලලා මට WhatsApp message එකක් දෙන්න. 076 75 95 822 කියන නම්බර එකට මට මැසේජ් එකක් දාන්න. ඔයාලට ඕන කරන පැලේ නම්බර එක දාලා මැසේජ් එකක් තියන්න.. එහෙනම් අදට ගිහින් එන්නම්. ඔයගොල්ලන්ට සුබ දවසක්.